හායි ළමයි, කොහොමද ඉතින්? හැමෝම හොඳින් ඇති කියලා මම හිතනවා. ඉතින් ඔන්න අදත් පැකින් වීඩියෝ එකක් අරගෙන ආවා. මට පොඩි ඕඩර් එකක් හම්බ වුණා බෑන්ඩ් 10කුයි කටු 5කටයි. ඉතින් මේ ඕඩර් එක පැක් කරන විදිහ තමයි ඔයාලත් එක්ක අරගෙන ආවේ. ඉතින් මේ විදිහට මේ බෑන්ඩ් 10 තමයි මම දාන්න හිතාගෙන ඉන්නේ. මේ විදිහට මේ බෑන්ඩ් 10 මම ඒ ඕඩර් එකට දානවා. ඊට පස්සේ කටු පහක් එහෙම කිව්වේ. මේ තියෙන්නේ ඒ කටු පහ. ඉතින් මේ විදිහට තමයි මේ ඕඩර් එක යන්නේ. ඔයාලටත් පුළුවන් මාත් එක්කලා සම්බන්ධ වෙන්න. බිස්නස් එකක් කරන්න කැමති කෙනෙක් ඉන්නවා නම් 077 25 28 කියන WhatsApp number එකට ඔයාලට පුළුවන් මැසේජ් එකක් දාලා විස්තර දැනගන්න. ඔයාලටම කියලා බිස්නස් එකක් පටන් ගන්න කැමති කවුරු හරි ඉන්නවා නම් අපිට කතා කරන්න. ඔයාලට මේක හෝල්සේල් ප්‍රයිස් එකට තමයි මගෙන් හම්බ වෙන්නේ. ඒ නිසා ඔයාලට හොඳ බිස්නස් එකක් කරගන්න පුළුවන්. කැමති කවුරු හරි ඉන්නවා නම් මං ආයෙත් කියනවා WhatsApp මේ නම්බර් එකට මැසේජ් එකක් දාලා විස්තර දැනගන්න. ඒ කියන්නේ ඉන්නවනේ පොඩි බබාලත් එක්කලා මේ දේවල් ජොබ් ඒ කියන්නේ තමන්ටම කියලා බිස්නස් එකක් කරන්න කැමති. ඒ වුණාට පොඩි බබාලත් එක්කලා මේ දේවල් වලට යොදවන්න කාලයක් නැති අම්මලා ඉන්නවනේ. අන්න එයාලට පුළුවන් මාත් එක්ක එකතු වෙන්න. ඉතින් අපි බලමු මේක කොහොමද පැක් කරන්නේ එහෙම කියලා. ඉතින් බොක්ස් එකට දැම්මට පස්සේ මේ විදිහට තමයි තියෙන්නේ. දැන් මේක පැකින් කරන්න තමා තියෙන්නේ. අපි බලමුකෝ පැකින් එකත් කොහොමද තියෙන්නේ කියලා. මේ විදිහට තමයි ඉතින් ඇඩ්‍රස් එක එහෙම දාලා පැකින් එක අපි හැදුවේ. ඉතින් මේක පෝස්ට් ඔෆිස් එකට අරගෙන යන්න ඕන. ඉතින් ඔයාලටත් පුළුවන් මං ආයෙත් කියනවා අපිත් එක්කලා සම්බන්ධ වෙන්න. ඔයාලගම කියලා බිස්නස් එකක් පටන් ගන්න කැමති අයට. එහෙනම් ඉතින් මේ වගේම තවත් ලස්සන වීඩියෝ එකකින් හම්බ වෙනකන් හැමෝම සතුටින් පරිස්සමින් ඉන්න. තෙරුවන් සරණයි හැම දෙනාටම.